මගේ සර්වාංගයට ආරක්ෂා බැන්දෙන්නේ මල පිල්ලියක්ෂයන්ගෙන් භයක් නැත, මහා බ්‍රහ්මයාගේ කුඩම් පිට දරාගත මහා සන්නියක්ෂයාගෙන් බයක් නැත. සක්‍රයාගේ ජයතුරාසක් ගෙඩිය දරාගෙන මේ ගිනි සන්නියක්ෂයන්ගෙන් බයක් නැත. නා රජ්ජුරුවන්ගේ වෙනකොබේ දරාගත මේ සීතල සන්නියක්ෂයාගෙන් බයක් නැත. ශ්‍රී මහා බෝධීන් වහන්සේගේ පාත්‍රා ධාතුන් වහන්සේ දරාගත මේ සන්නියක් සංඝයන් බයක් නැත්තේ. අප මා බුදුරජාණන් වහන්සේගේ පළදිනා ආභරණ දරාගත මේ වාද සන්නියක්ෂයාගෙන් බයක් නැත. පොළොව මහී තාරකාවගේ පුන් කලස දරාගත මේ හතරවරන් දෙවියන්ගෙන් කඩු සතර දරාගත මේ 64 යක්ෂ මායමට වැසමුණු රජ්ජුරුවන්ගේ වේලායුධය දරාගත මේ දුක් තුපී උපන්නා වූ විශාලා මහා නුවර මම උපන්නේ සුවාසූ ධර්මස්කන්ධයේ ශ්‍රවණය මගේ කිසෙන් ඊශ්වරයෝය දිව මේ විෂ්ණුය නාසයේ නවග්‍රහයෝ මුඛයේ ඊශ්වරයෝය උගුරේ උමයංගනාවෝ දෙවුරේ සුජාතාවෝ ඒ ළමදේ තාරා භගවතී බඩේ ඝන දෙවියෝ ඒ දෙකලවේ දෙවුල් දෙවියෝ ඒ දෙකණ්ඩේ පත්තිනි දෙවියෝ ඒ දෙපතුල් දෙකේ පොළොවේ මහීකාන්තාවෝ පණිනා කඩුල්ලේ වටුක යක්ෂයා ගිනිපත්තේ දල නීල යක්ෂයා ගේ මැද්දේ දල රාක්ෂයා මිකී දේ පැලඳගෙන ශ්‍රී මහා බෝධීන් වහන්සේට පිට දේ නැගෙනහිර බලා උන් කටින් ගිනි ජහදල් දහසක් පිටවිය මේ මන්ත්‍රය අකඩ කළ යකෙක් යක්ෂණියෙක් යක්නා උන්ගේ ඉස සත් කඩකඩ ගැසේ යක්ෂයාගේ මාවකට මතුලොත් ඒ යක්ෂයා නම කිය කියා දුවන්නේ ජම්බු දීපේ අනෝදත්ත විල්හතෙන් යන්ට බුද්ධ සීමා බැන්දෙන් අදත් මගේ සර්වාංගයට බුද්ධ සීමා බන්ද බන්දේ.